කැම්පස් ළමයි හොයාගත්ත සුපිරි වැඩ කෑලි ටිකක්. විශේෂයෙන්ම අංක 7. ඒක නම් මාරම වටිනවා. 1. ස්ප්‍රේ නොසල් එක කැඩුනද? සිරින්ජ් කටුවක් මේ වගේ නමලා හයි කරන්න. දැන් හීනියට ලස්සනට ස්ප්‍රේ කරගන්න පුළුවන්. 2. වොෂර් එකකට හිල් හතරක් බෙදලා ඩ්‍රිල් එකට සෙට් කරගන්න. දැන් වයර් ඔතන එක මහ ලොකු වැඩක් නෙවෙයි, තප්පරෙන් ඉවරයි. 3. පරණ යතුරු දෙකක් මේ විදිහට එකතු කරන්න. වයර් සුද්ධ කරන්න මීට වඩා ලේසි ක්‍රමයක් නෑ. මේක කියාපු භාණ්ඩේ. 4. සීල් එකක් කපා ගන්න අමාරු නම් මේ වගේ කොළ කෑල්ලක් තියලා බලන්න. වැඩිපුර තියෙන කොටස ලේසියෙන්ම කපා ගන්න පුළුවන්. 5. හිල් විදන කටුවක ඩබල් ටේප් ගහලා වැලි කඩදාසියක් අලවන්න. සිදුර ඇතුළ සුද්ධ කරන්න මේක නියමයි. 6. ප්ලාස්ටික් බඩුවල හිර වුණ ඇන ගලවන්න රත් කරපු වොෂර් එකක් තියලා තද කරන්න. නිව් නම් ලේසියෙන්ම ඇනේ ගලව ගන්න පුළුවන්. 7. මේ වගේ ප්ලේට් හයි කරද්දි එබෙනවද? PVC බට කෑල්ලක් ඇතුළට දාලා තද කරන්න. දැන් ශක්තිමත් හැඩය වෙනස් වෙන්නෙත් නෑ. 8. බෝතල් මූඩිය බිත්තියට හයි කරලා බල්බ් එක දාන්න. දැන් බෝතලේ පියන වගේ කරකවන්න. වැස්සට තෙමෙන්නේ නැති සුපිරි කවරයක්.